கிறிஸ்துஸ் இயேசு சுவாமின் வான்சே துல திபுனு சிதம நுபலா துல திபேவா அபிட மெஹம கியான்னே பிலிப்பி போதே தேவனி பரிச்சேதே பஸ்வெனி வகந்திய ඔබ දන්නවද අපි ක්‍රිස්තුස් යේසුස් ස්වාමින් වහන්සේගේ මෙහෙකරුවන් හැටියට දාසයන් හැටියට අපි අපේ ආකල්ප අපි සිතන ආකාරයන් කොයි තරම්නම් දවස ගානේ වෙනස් වෙන්න ඕනේද පරණ ගිසුමේ මට මතක් වෙනවා දෙවියන් වහන්සේ කතා කරනවා ගණන් කතාවේ 14 වෙනි පරිච්ඡේදේ 24 වෙනි වගන්තියේ කාලෙබ් ගැන උන්වහන්සේ කියනවා එහෙත් මාගේ සේවක කාලෙබ්ට සෙස්සන්ට වඩා වෙනස් ආකල්පයක් තිබුණා කියලා. එයා මට සම්පූර්ණයෙන්ම පක්ෂපාතීව හිටියා කියලා. ඒ නිසා එයා ඉන්න ඕන තැන මම එයාව තැබුවා. එයාගේ පෙළපත ඒක හිමි කරගත්තා කියලා. හරිම අලංකාරයි නේද? ස්වාමින් වහන්සේගේ වචනේ කියනවා යේසුස් වහන්සේ හිතන විදිහට හිතන්න. දෙවියන් වහන්සේගේ කෝණෙන් දේවල් දිහා බලන්න. වදන්නද ඒකට අපිට අවශ්‍ය වෙන්නා වූ මේ ආකල්පය අපි ගොඩනගා ගන්න ඕනේ. ඒ කියන්නේ හැම වෙලාවෙදිම අපිට දෙවනි පරිච්ඡේදයේ පිළිපි පොතේ කියන්නේ තමාට වඩා අනිත් ඒගොල්ලෝ උසස්යයි යටත්කමින් හිතන්න කියලා. එකිනෙකනා තම තමාගේ කාරණාවල් විතරක් නෙමෙයි අනිත් ඒගොල්ලන්ගේ කාරණාවලුත් බලන්න කියලා. ඉතින් අපි තමාට වඩා අන් අය ගැන සිතන අයද සේවය කරන්න ඕවා හැටියට. අපි ස්වාමිනාසේ අපිට බාර දීලා තිබෙනා වූ දේවල් වල අපි ගබඩාකාරයෙක් හැටියට ක්‍රියා කරන කෙනෙක්ද 1 කොරින්තිය 4 දෙවනි පදයේ කියනවා ගබඩාකාරයන්ගෙන් ආවන ඕන කරන්නේ එක එක මනුෂ්‍යා විශ්වාසවන්තව බාර දීපු දේ පිළිබඳ විශ්වාසවන්තව සිටීමයි කියලා. ඒ වගේම අපි අපේ කාර්යයන් මිස අන් අයගේ වැඩ ගැන නිතර හොයලා බලන වෙහෙසෙන මිනිස්සුද අපි? අනිත් ඒගොල්ලෝ කරන්නේ මොනවද? ඒගොල්ලන් ඒව ගැන නෙමෙයි අපිට කරන්න තියෙන්නේ. මම කරන්න තියෙන වැඩේ මම කරන්න යුතුය දෙය කරන්න පියවර ගැනීමයි මගේ කොටස. අනිත් එක්කෙනා කරන දේ හොයලා බලන එක නෙමෙයි. අපි එක එක තරාතිරම්බලෝ කියන එක වැඩ පැවරිලා තිබෙන ආකාරයට හැමන පුද්ගලික ජීවිතය අපි හිතන්න ඕනේ මගේ කාර්යය මිස අනිත් ඒගොල්ලන්ගේ වැඩේ ගැන නෙමෙයි හැමතිස්සෙම හිත හිත ඉන්න ඕනේ. ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල අපේ අනන්‍යතාවය පිහිටුවා ගැනීම තමත් ඉතාමත්ම වැදගත් අපි මෙහෙකරුවෙක් හැටියට හිතන්න නම්. අනිත් එක අපිට අවස්ථාව ලැබෙනකොට දෙවිඳුන්ට සේවය කරන්න. ඒ අවස්ථාවන් අපි දකින්න ඕනේ අපිට ලැබෙන සේවයක් ලෙසයි. මෙහෙවරක් ලෙසයි. ඒ වගේම අපිට ලැබෙනා වූ මේ මෙහෙවරට සේවයට අපි ගෞරවය කරන්නව ආය වෙන්න ඕනේ. එහෙම තමයි දාසෙක් විදියට අපි සිතන්න පුරුදු වෙන්න ඕනේ. මෙහෙ කරන්නව කෙනෙක් හැටියට සිතන්න පුරුදු වෙන්න ඕනේ. කමට වැඩි අන්නය ගැන සිතන්න, ගබඩාකරුවෙක් ලෙස මිස අයිතිකරුවෙක් ලෙස නොසිතන්න, තම කාර්යෙ මිස අන්නයගේ වැඩ ගැන නොසිතන්න, ක්‍රිස්තුස් වහන්සේ තුළ සමානාන්‍යතාවයේ පිහිටව ගන්න අවස්ථාවක් දකින්න ඕනේ අපිට ලැබෙන මෙහෙවරක් හැටියට. ඒ වගේම අපිට ලැබෙන මෙහෙවරට ගෞරවයෙන් අපි මෙහෙ කරන්න ඕනේ කියන එක. ඉතින් මෙසේ දෙවියන් වහන්සේ තුළ ඇති සිතම එදා දෙවියන් වහන්සේ කිව්වා වගේ සේවක කාලෙට සෙස්සන්ට වඩා වෙනස් ආකල්පයක් තිබුණා වෙනස් සිතක් තිබුණා වගේම අපිටත් ඒ සිත ගොඩනගා ගන්න දෙවිඳුන් උපකාර කරන සේක්වා යේසුස් ක්‍රිස්තුස් ස්වාමී වූ දෙවියන් වහන්සේගේ නාමයෙන් ආමෙන්. ඔබට අද දවසත් උන්වහන්සේගේ ආශිර්වාදයෙන් පිරි දවසක් වේවා. ජේසු පීටයි ඔබට.